Niti Vidyale Avasan Vibhage Sambanding, English Vashaving Prashnapatra Livim Sambanding, Adadikarna Matuma Nehe, Namut Mat Viswasakanwa, Yam Kalasima Vak Dunnut, E Kalasima Tule Egolanta Parivartane Vime, Avastavak Labeno, Sudanam Vin, E Sambanding Apage Sahayoge Labadenu Ekina Karane Mehedi, Mam Matak Karanawa, E Wagema Obathuma Tawa Wedagath Karanayak Matu Kala, Etamai English Vashawa Pilibandawa Perapasa Lavadi City Labadina activity base oral English. Mama Mevenimitat may Vadasana Arabakalatino, Amatimala Sandeshim is sound that Yano, Ataratura Arabakala, Aperate Pasal Dahada Sekasi Panaspahaka, Atibahutarati in a Pratamika Saha Kanishta Pasal, May Pasalut, Ekasita Panditibina Pasal Velat, Abibalapur Tenua, Labana Urde. ප්‍රථම වාරයේ ආරම්භ වෙන්නේ මාර්තු අග. ඒ වෙන විට අපි පළවෙනි ශ්‍රේණියෙන් ආරම්භ කරනවා ඇක්ටිවිටි බේස් ඕරල් ඉංග්‍රීසි. ඒ සඳහා වැඩසටහන සම්පාදනය කළ තිනවා ජාතික අධ්‍යාපන ආයතනයේ. ඒ වගේම ඉංග්‍රීසි භාෂාව පිළිබඳ අධ්‍යාපන අධ්‍යක්ෂකවරුන් පළාත් බලධාරීන් සමග අපි පුහුණු කරුවන් පුහුණු කිරීමේ වැඩසටහන පසුගිය සතිය ආරම්භ කළා. උතුරු මැද පළාතේ සම්පත්දායකයින් ජාතික අධ්‍යාපන ආයතනයේ නේවාසික පුහුණු සැසියට කැඳවලා දැන් මේ වෙනකොට තුන්වෙනි පළාත් සභාවේ සම්පත්දායකින් කැඳවලා තින්නේ දින තුනක පුහුණුවක් ලබා දෙනවා ඒ පුහුණු කරුවන් විසින් පළවෙනි ශ්‍රේණියේ ඉගෙනවීම කරන ලබන ගුරු වරු ගුරුවරයන් 13000ක් අපි ඊළඟ මාස 3 තුල මේ කාර්යය සම්බන්ධයෙන් පුහුණු කරනවා මේ සඳහා බ්‍රිටිෂ් කවුන්සිල් එක ඒ වගේම අනිකුත් ඉංග්‍රීසි භාෂා පිළිබඳව ජාත්‍යන්තරව පිළිගත් ආයතනත් එක්ක සාකච්ඡාවට කීපයක් පවත්වලා ඒ සඳහා අවශ්‍ය වෙන වර්ක් බුක් එක පවා නිර්මාණය කරන්න අවශ්‍ය කටයුතු ටික කළා තියෙනවා. ඒ නිසා මම සඳහන් කරනවා අපි අධ්‍යාපනයේ පරිවර්තන යුගයකට යෑම ලබන අවුරුද්දේ මුල් කාර්යය ආරම්භ කරනවා. ඒ සඳහා විශේෂයෙන් ඉංග්‍රීසි භාෂාව පළවෙනි ශ්‍රේණිය සිට අපි ඇක්ටිවිටි බේස් ඕරල් ඉංග්‍රීසි පටන් ගන්නවා. ඒක දෙවෙනි වසරට ඉවරච්චකම ගුණ පුහුණුව පටන් ගන්නවා ඒ වගේම පූර්ව ළමාවදී සඳහා ප්‍රතිපත්ති අනුව අපිම වැඩසටහනක් ඒ අමාත්‍යංශයට බාර දෙනවා අවශ්‍ය සහයෝගය අධ්‍යාපන අමාත්‍යංශයෙන් අපේ පළාත් කලාප කොට්ටාස් පදනමින් ඉන්න අධ්‍යක්ෂවරු හරහා පුරෝද උපදේශකවරුන් හරහා අපේ සහයෝගයත් පෙරපාසල් වලට ලබා දෙන්න කටයුතු කරනවා කියන එක මතක් කරනවා මේ අවස්ථාවේ ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න News First ජනතාව සමග